ඔයාගේ social media post එකකට හරි එහෙම නැත්නම් ඔයාගේ website එකකට නැත්නම් මොකක් හරි advertisement එකකට campaign එකකට හරි ඔයාගේ product එකකට ලස්සන background එකකට තියලා කොහොමද photo shoot එකක් කරන්න කියලා ඔයා ගොඩක් හිතනවා ඇති. හැබැයි මම අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න හදන්නේ මෙන්න මේ වගේ photo එකක් මෙන්න මේ වගේ background එකකට add කරගන්න පුළුවන් විදිහේ සුපිරි AI tool එකක් ගැන. මේ මොකක්ද කියලා දැනගන්නයි කරන විදිහ දැනගන්නයි අපි යමු අද වීඩියෝ එකට. Google Sinhala YouTube channel එකේ තවත් වීඩියෝ එකකට අදත් ඔයාව ආදරෙන් පිළිගන්නවා. මම මුලින්ම කිව්වා වගේ මම අද කියලා දෙන්න හදන්නේ ඔයාගේ Facebook post එකකට හරි නැත්නම් ඔයාගේ website එකකට හරි සුපිරි background එකක් තියෙන product image එකක් හදාගන්න විදිය. කියන්නේ ඔයා අපි හිතමු mobile එකෙන් හරි quality නැති device එකකින් හරි නැත්නම් සාමාන්‍ය තැනක තියලා ගත්ත photo එකක් සුපිරි background එකක් add කරගන්න විදිය තමයි මම අද කියලා දෙන්නේ. මම මුලින්ම කිව්වට මේකට එක AI tool එකක් කියලා ඇත්තටම tools තුනක් භාවිතා කරලා තමයි මම අද ඔයාට මේ වැඩේ කරන්න කියලා දෙන්නේ. හරි. අපි යමු එහෙනම් වැඩි කතා නැතුව කොහොමද මේක කරන්න කියලා බලන්න. මම මුලින්ම යන්නම් මේ remove.bg කියන platform එකට. මම මේක ගැන කලින් සම්පූර්ණ වීඩියෝ එකක් කරලා තිනවා. ඒ හින්දා මම මේ platform එක ගැන වැඩි කතා කරන්න යන්නේ නැහැ. මේ platform එකෙන් ඔයාලට ලේසියෙන්ම ඔයාගේ product image එක background එක remove කරගන්න පුළුවන්. මම අද ඔයාලට මේ example එක පෙන්නන්න හදන්නේ මෙන්න මේ product image එක. ඔයාට පේනවා මේ product image එකේ වැඩි quality නැහැ. මේ වගේ සාමාන්‍ය නිකන් background එක white background එක තියලා තමයි photo එක ගහලා තියෙන්නේ. වැඩි quality නැති photo එකක්. ඉතින් මේ photo එක පාවිච්චි කරලා තමයි මම අද මේ වැඩේ කරන්නේ. මම මුලින්ම මේ remove.bg platform එකට මේ photo එක මේ විදිහට upload කරනවා. ඉතින් මේ platform එකෙන් ලේසියෙන්ම මෙන්න මේ විදිහට background එක remove කරලා මට මේ photo එක දැන් ලබා දීලා තියෙනවා. මම මුලින්ම කිව්වා මම මේ platform එක ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. මේ උඩ playlist එකේ ඔයාලට පෙන්නයි වීඩියෝ එක. ඉතින් මේ remove.bg ගැන platform එක ගැන වැඩිදුර විස්තර ඕනේ නම් ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එකෙන් බලා ගන්න. හරි මම මුලින්ම මේ ෆොටෝ එක මේ විදිහට background එක remove කරපු image එක දැන් download කරගන්නවා. right මෙන්න තියෙනවා මම background එක remove කරපු image එක. මම image එක මම දාගන්නවා desktop එකට මගේ වැඩේ ලේසි වෙන්න. මම යන්නම් ඊළඟ platform එක ගැන කියලා දෙන්න. මෙන්න මේ platform එකෙන් තමයි අපිට ඕනි විදිහට ඔයාගේ background එකක් මේ photo එකට add කරන්න. ඉතින් මේ website එක තමයි creatorkit.com. ඉතින් ඔයාලට URL එක පේනවා මෙතන creatorkit.com. ඉතින් මේ URL එක ගිහලා ලේසියෙන්ම ඔයාට පුළුවන් මෙන්න මේ platform එක access කරන්න. ඉතින් මේක තමයි මට වැඩියෙන්ම අද කියලා දෙන්න ඕන platform එක. ඉතින් මේකේ ගොඩක් දේවල් මේ platform එකේ කරන්න පුළුවන්. මම අද ලේසියෙන්ම ඔයාලට කියලා දෙන්නේ ඔයාගේ image එකකට background එකක් කොහොමද මේ platform එක භාවිතා කරලා add කරන්නේ කියලා. right මම යනවා try it now. මම මගේ email එක භාවිතා කරලා මේකට sign වෙනවා. හරි මට ඊමේල් එකක් ඇවිත් තියෙන්නේ වෙරිෆයි වෙන්න. මම ඊමේල් එක වෙරිෆයි කරගන්නම්. මේවා බොහොම බේසික් දේවල්. ඉතින් මේවා ගැන වැඩි යවට කියලා දෙන්න ඕනෙත් නැහැ. right මම මේ විදිහට මගේ ඊමේල් එක වෙරිෆයි කරගෙන platform එකට log වෙනවා. මම යනවා new project. right මම මෙතනට add කරගන්නවා මගේ අර විදිහට මම background එක remove කරගත්ත image එක. මම ඒක desktop එකට save කරගත්තා. මෙන්න මේක මම මේක දෙනවා මෙතනට upload එකට. right ඔයාලා ඊට පස්සේ select කරන්න පුළුවන් ඔයාගේ product එකේ category එක මොකක්ද කියලා. ඔයාලට පුළුවන් මෙතන විවිධ category ගොඩක් තියෙනවා. ඔයාලට මේ category එකෙන් ඔයාගේ product image එකට අදාළ category එක මොකක්ද කියලා මෙතනින් select කරන්න පුළුවන්. මගේ මේ product එකට අදාළ මේ මම දැන් මේ සපත්තුවක් footwear කියන මෙන්න මේ category එක නැත්නම් shoes කියලා මෙතනින් යන්න පුළුවන්. මම shoes
කියලා මෙතනින් සිලෙක්ට් කරනවා right. ඊට පස්සේ ඔයාට ඕනි කොයි විදිහේ ස්ටයිල් එකක්ද කියලා මෙතන සිලෙක්ට් කරනවා. ස්ටුඩියෝ ස්ටයිල් එකක්ද මොනවද ඔයාට ඕනි ස්ටයිල් එක කියලා. මම මෙතනින් සිලෙක්ට් කරනවා. අපි බලමු අපිට මැච් වෙන ස්ටයිල් එක මොකක්ද කියලා. ඔයාට කැමති එකක් මෙතනින් සිලෙක්ට් කරන්න පුළුවන්. මෙතන විවිධ ස්ටයිල්ස් ගොඩක් තියෙනවා. ඔයාට ඉතින් කැමති ස්ටයිල් එකක් සිලෙක්ට් කරන්න පුළුවන්. right මම මෙන්න මේ විදිහේ සපත්තුවට මැච් වෙන ෆුට්බෝල් ෆීල්ඩ් එකේ මෙන්න මේක සිලෙක්ට් කරලා කන්ටිනියු කරනවා. right ඉමේජ් එක සිලෙක්ට් කරලා තින්නේ මම ආයෙ කන්ටිනියු කරනවා. දැන් ඔයාගේ ඉමේජ් එක මේ විදිහට ජෙනරේට් වෙන්න පටන් අරන් තියෙන්නේ. බලමු අපිට කොයි වගේ අවුට්පුට් එකක් ලැබෙයිද කියලා. right මෙන්න මේ වගේ අවුට්පුට් එකක් ඔන්න අපිට ලැබිලා තියෙනවා. ඉතින් ඔයාට මේ ලැබිලා තියෙන අවුට්පුට් එක ගැන ඔයා සැටිස් නැත්නම් ඔයාට රෙන්ඩර් එකෙන් ගිහිල්ලා තවත් ඉමේජ් එකක් රෙන්ඩර් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ කැමති ඉමේජ් එකක් ඔයාට ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් බලන්න මේ platform එක කොච්චර ලේසිද කියලා. ඔයාට ලේසියෙන් මේ වගේ ඉමේජ් එකක් හදාගන්න පුළුවන්. මට මෙන්න මේ ඉමේජ් එක හොඳයි කියලා හිතන ඉඳන් මම මෙන්න මේ ඉමේජ් එක ඩවුන්ලෝඩ් කරගන්නවා. ඔයාට පුළුවන් මෙතන සයිස් එක වෙනස් කරන්න. ඕන දෙයක් ගන්න මම එක්ස්පෝර්ට් දෙනවා. අපිට එක්ස්පෝර්ට් HD එක්ස්පෝර්ට් එකක් ගන්න බෑ. මම ෆ්‍රී ප්ලෑන් එකකින් හින්දා මට ඉමේජ් එක ඩවුන්ලෝඩ් කරන ඔප්ෂන් එක මෙතන පෙන්වන්නේ නැහැ. අපි බලමු ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් විදිහක්. right මම මෙන්න මේ ඉමේජ් එක right මම මේකට පාවිච්චි කරනවා ස්නැපින් ටූල් එක. ස්නැපින් ටූල් එක ගැන මම වීඩියෝ එකක් කරලා නැහැ. ඔයා යූස් කරන්නේ Microsoft device එකක් නම් Microsoft Windows device එකක් නම් මේ ස්නැපින් ටූල් එක ඔයාට සර්ච් කරලා ගන්න පුළුවන්. ඉතින් මේකෙන් ලේසියෙන්ම ඔයාගේ ස්ක්‍රීන් එකේ තියෙන ඕනම දෙයක් කැප්චර් කරගැනීමේ හැකියාව තියෙන. ඔයාට බලන්න මේ විදිහට මම මේ ප්ලස් මාක් එක යූස් කරාට පස්සේ මට පුළුවන් මෙන්න මේ විදිහට රේන්ජ් එක සිලෙක්ට් කරලා මෙන්න මේ ඉමේජ් එක සේව් කරගන්න. මම මෙන්න මේක දැන් සේව් කරගන්නවා ඩෙස්ක්ටොප් එකට. png ෆයිල් එකක් විදිහට මේක ඩෙස්ක්ටොප් එකේ මේ විදිහට මම සේව් කරගන්නවා. ඔයාලට බලන්න පුළුවන් ඩෙස්ක්ටොප් එකට ගිහිල්ලා මගේ ඔරිජිනල් ඉමේජ් එක තියෙනවා. මම ඊට පස්සේ බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කරපු එක මෙන්න මේ විදිහට අපි බෑග්ග්‍රවුන්ඩ් එකක් ඇඩ් කරපු ඉමේජ් එකත් ඔන්න තියෙනවා. හැබැයි ඔයාලට පේන පොඩි ප්‍රශ්නයක් මේ ඉමේජ් එකේ ක්වොලිටි එක නම් අඩුයි. මම ඊළඟට කියලා දෙන්න හදන්නේ මේ අඩු ක්වොලිටියක් තියෙන ඉමේජ් එක කොහොමද ක්වොලිටි එක වැඩි කරගන්නේ කියලා. මම ඒකටත් යූස් කරන්නේ AI tool එකක්. ඒ AI tool එක තමයි replicate.com. ඉතින් ඔයාලට replicate.com මෙන්න මේ URL එකට ගිහිල්ලා මෙන්න මේ වෙබ්සයිට් එකට යන්න පුළුවන්. මේ වෙබ්සයිට් එකට ගියාම මේ වෙබ්සයිට් එකෙන් කරන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. ඉතින් මම මේකේ මේ super resolution කියන ඔප්ෂන් එක තමයි පාවිච්චි කරන්නේ. මගේ මේ resolution අඩු image එක quality වැඩි කරගන්න මම මෙන්න මේ super resolution කියන මෙන්න මේ ඔප්ෂන් එකට මෙතන යනවා. ඒකෙන් මම මෙන්න මේ ඔප්ෂන් එක තමයි තෝරගන්නේ. right ඔයාට පුළුවන් මෙන්න මෙතනට ඔයාගේ ෆයිල් එක drag and drop කරන්න. අපි බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. මෙන්න මේ ෆයිල් එක මම මෙතනට drop කරනවා. right මම submit දෙනවා. දැන් අපේ අවුට්පුට් එක රන් වෙනවා. අපි බලමු කොයි විදිහේ අවුට්පුට් එකක් මට මේකෙන් ලැබෙයිද කියලා. right ඔයාට පේනවා මෙන්න මේ විදිහට අඩු රෙසලූෂන් එකකින් දුන්න ඉමේජ් එක මෙන්න මේ වගේ high resolution image එකක් විදිහට මෙයා කන්වර්ට් කරලා දුන්නා. ඉතින් මට පුළුවන් ලේසියෙන්ම මෙන්න මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරනවාට පේනවා මෙගාබයිට් 2ක විතර ලොකු ෆයිල් එකක් තරම් මෙයා මේ ඉමේජ් එක ඉම්ප්‍රූව් කරලා තිනවා. මම ඒක ඩෙස්ක්ටොප් එකට අරන් පෙන්නන්න. මෙන්න මේක තමයි මම ෆයිනලි දුන්න අවුට්පුට් එක. ඉතින් බලන්න කොච්චර හයි ක්වොලිටි ඉමේජ් එකක්ද.
මෙයා එක්ස්පෝර්ට් කරලා තියෙන කියලා මම මෙන්න මේ සුදු ලයින් එකක් එන්නේ මම ක්‍රොප් කරද්දි ස්නැපින් ටූල් එකෙන් මට වැරදිලා පොඩ්ඩක් වැඩිපුර ආපු හින්දා ඉතින් මෙන්න මේක තමයි මම මුලින්ම ෆොටෝ ෂූට් කරපු එක මෙන්න මේක තමයි බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කරපු එක ඒ වගේම ෆයිනලි මෙන්න මේක තමයි මම හදාගත්ත ඉමේජ් එක හයි ක්වොලිටි ඉමේජ් එක. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් මම කරපු දේ ඔයාලට තේරෙන්නේ නැති කියලා මම මුලින් ඉඳන් ආය සිම්පලි මම කරපු ටික කියාගෙන යන්න. මම මුලින්ම මෙන්න මේ remove.bg කියන platform එකට මගේ background එක remove කරගන්න. ඒ කියන්නේ මම ගත්ත මෙන්න මේ basic image එක කියන්නේ මම මොකක් හරි mobile device එකකින් හරි කොහොම හරි ගත්ත මෙන්න මේ image එක මම මේ remove.bg කියන platform එකට add කරලා background එක remove කරගත්තා. ඊට පස්සේ මේ creator kit කියන platform එකට ගිහිල්ලා මම ලේසියෙන්ම creator kit එකෙන් මට ඕනි background එකක් add කරගත්තා. ඊට පස්සේ මේ තියෙන්නේ මම edit කරගත්ත background එක. ඊට පස්සේ මේකෙන් output එක low quality output එකක් එන හින්දා මම replicate.com කියන මෙන්න මේ platform එක පාවිච්චි කරලා ඒ image එකේ quality එක වැඩි කරගත්තා. මම හිතනවා ඔයාලට වැඩේ තේරෙන්නේ නැති කියලා කොහොමද කරන්නේ කියලා. ඉතින් මේක try කරලා බලන්න. මට වැඩි තව අලුත් දේවල් මේකෙන් හම්බුනොත් මේ වීඩියෝ එකට ඒකත් කමෙන්ට් එකක් විදිහට දාන්න අමතක කරන්න එපා. ඉතින් අද එකක් නෙමෙයි ඔන්න AI tools 3කින් ඔයාගේ වැඩේ කරන විදිහ මම කියලා දුන්නා. ඉතින් මේ වගේම තවත් අලුත් tools ගැන දැනගන්න තවත් අලුත් අප්ඩේට් ගැන දැනගන්න Google සිංහල අපේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මම මුලින්ම කිව්වා වගේ මේක ටෙස්ට් කරලා බලන්න මේකෙන් ඔයාලට ලැබුණු experience එක ලැබුණු output එක සහ මීට වැඩිය අලුත් දෙයක් ඔයාලට හොයාගන්න පුළුවන් වුණා නම් ඒකත් කමෙන්ට් එකක් විදිහට දාන්න අමතක කරන්න එපා. එහෙනම් මේ වගේම තවත් අලුත් වැඩ කෑලි දාන්න පුළුවන් අලුත් tools ගැන වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.